අම්මේ අම්මේ ඔව් ශාස්ත්‍රය කියන්නේ යන්නේ හරිද ඔය ග්‍රහචාර හොඳ නම් එහෙම මේ පොල් ගෙඩිය මුඩ මෙහෙ මුඩට මෙහෙ මෙන්න මෙහෙම කෙලින් වෙනවා ඈ හරිද ඔව් ඔන්න මුම්රින් භද්‍රකාලින් මහානාරින් සෙවන්දි මෑණිය වරින් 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 ඕරින් කට්ටු කට්ටු ජල්ලි කට්ටු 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 අලෙමෙ කිස්ටි අපි ආ පොල් ගෙඩිය නම් අම්මේ අම්මේ ඔව් ශාස්ත්‍රය කියන්නේ යන්නේ හරිද ඔය ග්‍රහචාර හොඳ නම් එහෙම මේ පොල් ගෙඩිය මුඩ මෙහෙ මුඩට මෙහෙ මෙන්න මෙහෙම කෙලින් වෙනවා ඈ හරිද ඔව් ඔන්න මුම්රින් භද්‍රකාලින් මහානාරින් සෙවන්දි මෑණිය වරින් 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 ඕරින් කට්ටු කට්ටු ජල්ලි කට්ටු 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 අලෙමෙ කිස්ටි අපි